ආයිබෝන් ඔයාලට කුසලා සිම්පල් ලයිෆ් මගේ YouTube channel එකට ඔයාලව මම ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද කාලේ වෙන විට ලංකාවේ තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මේ කිරි පිටි නැති එක. ඉතින් කිරි පිටි, දියර කිරි මුකුත්ම ගන්න විදිහක් නැහැ. කඩවලුත් වහලා ඒ වගේම රටේ හිඟේකුත් පවතිනවා. ඉතින් චූටි දරුවන්ට ගොඩක් කිරි වලට එබ්බැහි වෙලා හිටපු අයට ඉතින් කිරි නැතුව බොහොම අමාරුයි මේ දවස්වල. ඉතින් මට හිතුණා අපි සත්ව කිරි මතම යැපෙන්නේ නැතුව ශාකමය දෙයකින් කිරි හදන්න උත්සාහයක් දරන්න පුළුවන් කියලා. ඉතින් ඒ හින්දා මම මේක හැදුවා බලන්න එලකිරි වලටත් වඩා රසයි මට නම්. ඉතින් ඔයාලා රැඳිලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක අනිත් සුවිශේෂී කාරණේ තමයි කිරි පිටි වලට වගේ ලොකු මුදලක් වියදම් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඊටත් වඩා තියෙන මේකේ තියෙන ප්‍රතිලාභය තමයි අපිට විශ්වාසයි. ඉතින් පිට රටවල වලින් ගෙන්නන කිරි වලට වඩා තියෙන වෙනත් රසායනික ද්‍රව්‍ය වසවිස ඉතින් අපේ දේශීය කිරි නම් එහෙම නැහැ. ඒ වගේම තමයි ගොඩක් පෝෂ්‍යදායකයි. ඊටාත්ම පෝෂ්‍යදායක කිරි එකක් සත්ව කිරි වලට වඩා. ඒ වගේම තමයි කිසිම ආසාත්මිකතාවයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් අපිට මේක ඊටාත්ම ලාභයට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි වෙජිටේරියන් අයට ප්‍රෝටීන් අවශ්‍යතාවය සපුරා ගන්න ඊටාත්ම හොඳ දෙයක් තමයි අද මේ හදන මම කිරි එක. ඉතින් ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් තියෙනවා. ඔයාලට පුංචි දෙයක් කරන්න පුළුවන්. තාම subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දාන්න ගුණදොස් කියලා. ඉතින් ඔයාලගේ මේ පුංචි දේ මට ලොකු ශක්තියක් වේවි. ඉතින් මම හැමදාම අලුත් දෙයක් රසවත් විදිහට අපේ ශරීරයට යහපත් වෙන විදිහට තමයි හදන විදිය කියලා දෙන්නේ. ඉතින් අපි යමු මේක හදන්නේ කොහොමද කියලා බලන්න දැන්. මේක හදන්න අවශ්‍ය වෙන ප්‍රධාන අමුද්‍රව්‍ය තමයි සෝයා බීන්. ඉතින් සෝයා ඇට මේවා ගන්න පුළුවන් ඕනම සිතටබරු කඩයකින් ගොඩක් ඒවා දැන් තියෙනවා. ග්‍රෑම් 250ක් රුපියල් 175ක් වගේ වෙන්නේ. ඉතින් අරගෙන ඒකෙන් කප් එකෙන් එකයි මම ගත්තේ. ඔයාලට මතක ඇති මම ත්‍රිපෝෂ හැදුවා. ත්‍රිපෝෂ හදන්නත් මේකෙන් චූටි ප්‍රමාණයක් ගත්තා. ඒ වගේම සෝයා කිරි හදන්න මේ කප් එකෙන් එකක් ගත්තා. ඉතින් තවත් තියෙනවා ඒ වගේම කප් දෙකක් විතර. ඉතින් ඊටාත්ම පිරිමැහෙනවා සෝයා ඇට ටිකක් ගෙනාපුවාම ඔයාලට කිරි හදා ගන්න. ඉතින් මේ කප් එකෙන් එකක් අරගෙන පැය 12ක් මම මේ පෙගෙන තියලා තමයි මේක අරගෙන ආවේ මේ. ඉතින් මේක පෙඟුනහම මේකේ තියෙනවා උඩ පොඩි පොත්තක් මේ සෝයා ඇටවල. ඒක හොඳට මේ විදිහට අතින් පොඩි කරලා ඒක අයින් කරගන්න ඕනේ. මේ විදිහට මේක පොඩි කරනකොට ඒක උඩ සිවිය ගැලවිලා යනවා. ඉතින් මම මේ වගේ භාජනයකට දාලා ඔක්කොම ටික මේ විදිහට අතින් මිරිකලා පොඩි කරලා ඒකේ පොත්ත යවා ගන්නවා. වතුර දාලා මේක වතුර දාපු ගමන් උඩට පාවෙනවා. ඊට පස්සේ ඒක අයින් කරගන්න ලේසියි. ඔයාලට මම පෙන්නන්නම්. මේ තියෙන්නේ මේ විදිහට මේ පොතු ටික අයින් කරගන්න. ඔයාලට පෙරණ එකකින් දාලා අයින් කරගන්න පුළුවන්. මම සිංක් එක ගාවට අරන් ගිහිල්ලා වතුර දදා පෙරලා ඔක්කොම අයින් කරගත්තා. ඊට පස්සේ මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. හොඳට මේක පෙඟිලා තියෙන්න ඕනේ. පැය 15ක් විතර පෙඟුනහම හොඳටම ඇති. ඊට පස්සේ හොඳට බලා ගන්න මේකට එකතු කරන වතුර ප්‍රමාණය මම එකතු කරේ කප් එකකින් සෝයා ඇට ගත්තු කප් එකෙන්ම කප් 2.5යි. ඉතින් එතකොට මේක බ්ලෙන්ඩ් වෙන්න හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ මේ විදිහට ඒ බ්ලෙන්ඩ් කරගත්ත පේස්ට් එක පෑන් එකක් ලිපේ තියලා භාජනයක් ලිපේ තියලා ඒකට දා ගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ හොඳට මේක බ්ලෙන්ඩ් වෙලා තියෙන්න ඕනේ. මම බ්ලෙන්ඩ් වෙන ප්‍රමාණය තමයි කිව්වේ. සෝයා ඇට ගත්ත කප් එකෙන්ම දෙකක් හෝ 2.5. ඊට පස්සේ එකතු කරන මේ වතුර ප්‍රමාණයත් ඉතාමත්ම වැදගත්. අපි බ්ලෙන්ඩරේ බ්ලෙන්ඩ් කරලා එන පේස්ට් එකේ ප්‍රමාණයට වතුර ටිකක් දාගන්න. බ්ලෙන්ඩර් ජායකේ තියෙන ඒවත් සියලුම දේ අරගෙන එකතු කරලා කලවම් කරලා ඊට පස්සේ ඒකේ ඒ ප්‍රමාණයට වතුර ටිකක් දාලා මේ විදිහට උණු කරගන්න ඕනේ. වතුර දාන ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙන්න. වතුර අඩු වුණොත් එහෙම මේක බොන්න බැරි වෙනවා. මොකද ටිකක් සෝයා ඇටවල අමුතු රහක් එන්න ගන්නවා. එහෙනම් වතුර ටිකක් ඒ විදිහට දා ගන්න ඕනේ. ඊට පස්සේ මේ තියෙන්නේ උඩට පෙන වගේ එනවා. ඒ ටික මේ විදිහට අයින් කරගන්න. හැන්දකින් හරි මේ වගේ පෙරණ උපකරණකින් හරි මේක අයින් කරගන්න. සියලුම පෙන ටික අයින් කරගන්න. ඊට පස්සේ මේක ටික උණු වෙනකොට තවත් පෙන හැදෙනවා. ඒවත් මම අයින් කරගත්තා ඒ විදිහටම. විනාඩි 5ක් 6ක් උණු වෙනකොට තමයි පෙන හැදෙන්නේ. විනාඩි 10ක් විතර මේක හොඳට උණු කරගන්න. මේ විදිහට හැදෙන පෙන ටික මේ විදිහට අයින් කරගන්න.
මේක හැඳි ගාම මුලින් ඉඳන්ම මේ විදිහට මේක උණු කරගන්න. මොකද සෝයා කිරි අඩිය අල්ලන්න බලනවට අග්ගාලා. ඊට පස්සේ ඔයාලට හොඳ සුවඳක් එනවා. ඒ වගේම මේක බුබුලු දාගෙන නටන්න ඕනේ නැහැ. හොඳට රස්නේ ගතිය දැනෙනවා උණු වෙනවා කියලා දුන් දානකොට මේක අයින් කරගන්න. විනාඩි 8ක් 10ක් විතර උණු වුණාම ඇති. මේක ටිකක් අඩිය ඝනකම හින්දා ඒ වගේ ගියේ ඔයාලා තුනී භාජනයක් ගත්තොත් එහෙම එච්චර වෙලාවක් ඕන නැහැ. ඊට පස්සේ පොඩ්ඩක් නිවෙනකන් තියලා මම මේක පෙරා ගන්නවා. අපි බ්ලෙන්ඩර් කරලා පෙරුවේ නැහැනේ. දැන් තමයි පෙරා ගන්නෙ. බ්ලෙන්ඩර් කරලා පෙරන්න යන්න එපා. උණු කරලා තමයි පෙරා ගන්න ඕනේ. ගොඩාක් සුවඳට තියෙනවා. අපි සෝයා සෙන්ටර් වලට ගිහින් සෝයා කිරි බොනවා. ඒ සුවඳම එනවා මට නම්. ඉතින් මම නම් හරිම කැමතියි සෝයා කිරි වලට. ඉතාමත්ම පෝෂ්‍යදායකයි. වෙජිටේරියන් අයට එහෙම ප්‍රෝටීන් බහුලව තියෙන ධාන්‍ය වර්ගයක් තමයි සෝයා කියන්නේ. සෝයා බෝංචි කියන්නේ. ඒ විදිහට මම ඔක්කොම පෙරා ගත්තා. මේ තියෙන ඉතුරු වෙච්ච ටික අපරාධි කියලාත් හිතුණා මට මේක අහක දාන්න. ඒ වුණාට ඉතින් ඒක තියාගෙනත් බැහැ. මේ තියෙන කිරි එක. ඊට පස්සේ මම මස්ලින් රෙදි කෑල්ලක් අරගෙන මේ විදිහට ආයෙ පෙරා ගත්තා. තව තියෙනවා නම් මේකත් එතකොට අයින් කරගන්න පුළුවන් නිසා. ඉතින් දැන් හරි මේ තියෙන්නේ අපේ කිරි එක සූදානම් දැන්. ඉතින් මූලික වැඩ ටික ඉවරයි. දැන් කිරි එක ඔයාලට ඕන නම් ෆ්‍රිජ් එකේ දාලා දවස් 5ක් 6ක් වුණත් මේක තියාගන්න පුළුවන්. දැන් යන්නේ මම රස කරගන්න මේක. ඉතින් මෙතන ලීටර් 1.5ක් විතර තියෙනවා. ලුණු තේ හැඳි කාලකට ටිකක් අඩුවෙන් වගේ දාගන්න මේකට. ඉතින් මේකට සීනි ටිකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔයාලට කැමති නම් සීනි දාගන්න සීනි කැමති ප්‍රමාණයට. ඒ වගේම චොකලට් කුඩු ටිකක් මම අරන් තියෙනවා බොන්න ගන්න ටිකක්. බීම හදාගන්න චොකලට් පවුඩර් ටිකක් තියෙනවා. ඒ වගේම වැනිලා ටිකක් තියෙනවා. ඉතින් මේවා ඔයාලට අවශ්‍ය නම් විතරයි දාගන්නේ. ඉතින් සීනි දාගන්න අවශ්‍ය ප්‍රමාණයට සීනි දාලා කලවම් කරගන්න. කිරිපිටි දාලා වගේ ඔයාලට මේක බොන්න පුළුවන් කිරි තේකකුත් මම හදලා පෙන්නනවා. ඉතින් මම වීදුරු දෙකකට දාගත්තා. එකකට චොක්ලට් පවුඩර් ටිකක් දාලා මේ විදිහට චොක්ලට් රසට හදා ගන්නවා. ඒ වගේම අනිත් එකට වැනිලා ටිකක් දාලා වැනිලා රසට හදා ගන්නවා. ඉතින් මේක ෆ්‍රිජ් එකේ දාලා කූල් කරලා බොන්නත් පුළුවන්. ඒ වගේම උණුසුම්ව අපිට සාමාන්‍ය විදිහට කිරිත එකක් විදිහට හදා ගන්නත් පුළුවන්. මේ තියෙන මේ විදිහට හදන විදිය. එහෙමනම් ඕගොල්ලෝ සෝයා කිරි ටික දිපේ තියලා ඒකටම තේකොළ දාලා මේ විදිහට හදා ගන්න. මේ බලන්නකො ෂෝක් එකකට තියෙනවා කිරිත එකක් වගේම. ඉතින් මේ කිසිම දෙයක් නැතෝ නිකන් උනත් හොඳයි සීනි ටිකක් දාලා බොන්න. සෝයා බෝංචියට කප් එකකින් මම මේ වගේ වීදුරු 5කට ඇති වෙන්න සෝයා කිරි හදාගත්තා. ඉතින් මේ වීදුරුවත් ටිකක් ලොකු එකක් ගොඩක් පිරිමැහෙනවා. ඉතින් ඔයාලා හදලා බලන්න කිරි ප්‍රශ්නට නියම විසඳුමක් මේක තියාගන්නත් පුළුවන්. දවස් 3-4කට සැරයක් හදලා ඔයාලට තියාගෙන ටික ටික බොන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. ඔයාලට නිරෝගී දිවියක් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මම කුසලා ගිහින් එන්නම්.